Exactly why you light me up inside. Like the 4th of July, whenever you're around, I always seem to smile. Olluve atta tiyala. රට පුරාම අවුරුදු සිරිමේන් බලන් නිරබදුමල් අම්මාසේ මංගල්‍ය ගමට ඇවිල්ලා රාශියෙන් හැමහිට මේෂ රාශියට පැමිණෙන හිරු දිනිඳුගේ මංගල්‍ය මීන් බලල්ලා සිතගේ පෙතුම් හිටුවේ මුවගේ සිනාවේ සිරිල පිපිරි ඕරදු සිරිමේ සිතගේ පෙතුම් හිටුවේ Siri lak piri aur do siri me.